අයිබෝවන්, අද 2019 අගෝස්තු මාසයේ 22 වෙනිදා බ්‍රහස්පතින්දා දවසක් අප සූදානම් වෙන්නේ සියත පත්තරෙන් දිනේ පුවත් පිළිබඳව විමසා බලන්නට, විශේෂයෙන්ම මතක් කරන්නට අවශ්‍යයි. කොළඹ ප්‍රදේශයට නම් අද වැසි සහිත කාලගුණික තත්ත්වයක් තිබෙන දවසක්. ඉතින් මේ අද දිනේදී මේ දිනේ පුවත්පත් බොහොම එක වාර්තා වී තිබෙන ප්‍රවෘත්ති පිළිබඳවයි අපි අවධානය යොමු කරන්නට බලාපොරොත්තු වෙන්නේ. ප්‍රථමයෙන්ම අද පුවත්පතටයි අපි අවධානය යොමු වන්නේ. ශ්‍රී ලංකන් ගුවන් සමාගම පිළිබඳවත්, එහි පසුගිය කාලයේ සිදුවෙනා වූ සහ සිද්ධ වූ ගනුදෙනු පිළිබඳවත් පෞගිය කාල සීමාවේදී සොයා බලා පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව නැත්නම් කෝප් කමිටුව හමුවේ මේ පිළිබඳව අනාවරණය කිරීමක් කරනු ලැබුවා. මේ පසුගිය කාල වකවානුවල ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ සිදු වූ ගනුදෙනු පිළිබඳව අද පුවත්පත වාර්තා කරනවා. 2009 සිට 2019 දක්වා අවුරුදු 10ක කාලයක් තුළ ශ්‍රී ලංකන් කෝටි 24,000ක පාඩුවක් ලබලා තියෙනවා කියන කාරණය. ශ්‍රී ලංකන් ගුවන් සමාගම අවුරුදු 10ක කාලයක් තුළ කෝටි 24,000ක පාඩුවක් ලබලා තියෙනවා. දැන් මේ පිළිබඳව තවදුරටත් මේ අද පුවත්පතේ අනාවරණය කර තිබෙනවා. ගුවන් යානා 14ක් වර්ෂ 8ක් තුළ එකතු කිරීමට සමාගමේ කළමනාකරු ගනු ලැබූ තීරණය ඔහුගේ බලයේ යෑමක් විදිහට තමයි කෝප් සභාපතිවරයා හෙළි කර තිබෙන්නේ. ඒත් එක්කම ශ්‍රී ලංකන් මේවු මලාභය කෝටි 11,600කට ආසන්නයි. ගුවන් යානා අත්පත් කර ගැනීමේ ගිවිසුම අවලංගුවේදී මිලියන 17.58 වන්දියක් ගෙවීමටත් සිද්ධ වෙලා තිබෙන බවක් වාර්තා වෙනවා. මේ තමයි ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ පෞගිය දස අවුරුද්දක අලාභය පිළිබඳව අද පුවත්පත වාර්තා කරන ආකාරය. තවදුරටත් අද පුවත්පතේ ඇතුල් පිටුවක මේ පිළිබඳව සඳහන් කර තිබෙනවා. කෝප් කමිටුවේ සභාපතිවරයා විදියට කටයුතු කරන්නේ ජනතා විමුක්ති පෙරමුණු පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නේති මහතා. ඔහු තමයි මේ අනාවරණය කරන්නේ. කෝප් සභාපති හෙළි කරයි කියන මෑයින්ම අද පුවත්පත මේ ප්‍රවෘත්තිය වාර්තා කර තිබෙනවා. ශ්‍රී ලංකන් සමාගමේ ගුවන් යානා ඇණිය ප්‍රතිස්ථාපනය කිරීම සහ 2013-2014 වර්ෂවල එළඹ තිබූ ඒ 350-900 ගුවන් යානා 8ක් අත්පත් කර ගැනීමේ ගිවිසුම අවසන් කිරීමේදී පමණක් ඇමරිකානු ඩොලර් මිලියන 115.77ක් හෙවත් රුපියල් මිලියන 17,058.1ක් වැනි අතිවිශාල වන්දි මුදලක් ගෙවීමට සිදු වී තිබීම රටේ ආර්ථිකයට අහිතකර බලපෑමක් සිදු කර තිබෙනවා කියන එක තමයි වාර්තා වන්නේ. මේ ගිවිසුම අවසන් කිරීමේදී ගෙවන්නට සිදු වූ මුදල් ප්‍රමාණය තමයි සඳහන් වන්නේ. ඒ කියන්නේ 2013-2014 වර්ෂවල ඒ 350-900 ගුවන් යානා 8ක් අත්පත් කර ගැනීමේ ගිවිසුම අවසන් කිරීමේදී මේ අලාභය රජයට බෙදෙන්න වුණා. මේ රටේ ආර්ථිකයට බලවත් පාඩුවක් විදිහට තමයි කෝප් සභාපතිවරයා පෙන්වා දෙන්නේ. 2013-2014 කාලයේදී පමණක් ශ්‍රී ලංකාවේ ජනතාවගේ බදු මුදල් වලින් මෙම ගුවන් සමාගමට ඩොලර් මිලියන 98ක වන්දියක් ගෙවා තිබෙන බවත් සභාපතිවරයා සඳහන් කර තිබෙනවා. ඉතින් මේ ශ්‍රී ලංකන් කෝටි 24,000ක පාඩුවේ ඇතුල් පැත්ත පිළිබඳව කෝප් කමිටුවේ සභාපතිවරයා හෙළි කරලා තිබෙන්නේ. අවුරුදු 10ක කාලයක් තුළ ශ්‍රී ලංකන් කෝටි 24,000ක පාඩුවක් ලබා තිබෙනවා. ඒත් වෛද්‍යවරුන්ගේ වර්ජනයක් පිළිබඳවත් අද පුවත්පත වාර්තා කරනවා. පැය 24ක වෛද්‍ය වර්ජනයක් අද දිනේදී තිබෙන බවක් තමයි වාර්තා වන්නේ. මේ වෛද්‍ය වර්ජනයට දන්ත වෛද්‍යවරුත් එක් වී තිබෙන පුවතක් මේ තිබෙන්නේ. ගැටළු කීපයක් මුල් කර ගනිමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සිදු කරන වැඩ වර්ජනයට සහය දැක්වීමට තම සංගමයේ සේවෙන් ඉවත්ව සිටීමේ වෘත්තීය ක්‍රියාමාර්ගයක් දියත් කරන බව දන්ත වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ පවසන බවක් සඳහන් කර තිබෙනවා. සෞඛ්‍ය සේවාවට හා වෛද්‍ය සේවාවට ඇති වී තිබෙන ගැටළු කීපයක් මුල් කර ගනිමින් අද, ඒ කියන්නේ මේ 22 වෙනිදා උදෑසන 8 සිට පැය 24ක වැඩ වර්ජනයක් සිදු කරන බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සඳහන් කරන බවකුත් වාර්තා වෙනවා. ඉතින් අද
රෝහල් වලට යන්න කවුරු හෝ බලාපොරොත්තුෙන් ඉන්නවා නම් මං හිතන්නේ ඒ අදහස අත්හැර ගන්නට සිද්ධ වෙනවා. මොකද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය වැඩ වර්ජනයක් ආරම්භ කර තිබෙනවා. පැය 24ක වැඩ වර්ජනය. තමන්ට මේ කිසියම් දන්තාබාධයක් තිබෙනවා නම් දතේ කැක්කුම් දතේ අමාරු දත් ගලවන්න මේ වගේ දේවල් තිබෙනවා නම් අද ඒකටත් දවස නෙමෙයි. මොකද අර වෛද්‍යවරුන්ගේ වැඩ වර්ජනයට සහාය දැක්වීම පිණිස දන්ත වෛද්‍යවරුත් වැඩ වර්ජනයක නිරත වන බව වාර්තා වී තිබෙන නිසා ඒත් එක්කම අපූරු ඡායාරූපයක් තිබෙනවා අද පුවත්පතේ. මේ දවස්වල දේශපාලන කරලිය පිළිබඳව කතාබහ කරන විට හැම වෙලෙම නැත්තම් බොහෝ වෙලාවට කතාබහට ලක් වෙන පොතක් බවට පත් වී තිබෙන්නේ ජනාධිපති වර්ණය සහ ජනාධිපති වර්ණයට ඉදිරිපත් වන්නා වූ ජනාධිපති ධූර අපේක්ෂකයන් පිළිබඳව. දැන් මේ වන විට අපේක්ෂකයන් දෙදෙනෙකු නියත වශයෙන්ම නම් කර තිබෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අපේක්ෂකයා සහ ජාතික ජන බල වේගයේ ජනතා විමුක්ති පෙරමුණ ඇතුළත් ඒ සියලු පාර්ශ්වයන් නියෝජනය කරන ජනාධිපති ධූර අපේක්ෂකයා විදිහට අනුර කුමාර දිසානායක ජනතා විමුක්ති පෙරමුණේ නායකයා. ඉතින් එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති ධූර අපේක්ෂකයා පිළිබඳව තවමත් පැහැදිලි තීරණයක් නිගමනයක් නැහැ. ඒ පිළිබඳව විවිධාකාර කටකතා විවිධාකාර ආරංචි මාර්ගවලින් එක් අයගේ නම් කියවෙනවා. පහුගිය කාල සීමාවේදී ඉතාමත්ම දැඩි ලෙස ජනාධිපතිවරණයට ඉදිරිපත් වන පුද්ගලයා නැත්තම් එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයා බවට පත්වන්නේ එහි නියෝජ්‍ය නායක සජිත් ප්‍රේමදාස මැතිතුමන් බව බොහෝ දෙනෙක් පක්ෂයේ ඇතුළතත් පක්ෂයෙන් බාහිරවත් බොහෝ දෙනෙක් ප්‍රකාශ කළ කාරණයක්. හරින් ප්‍රනාන්දු අමාත්‍යවරයා බදුල්ලේ සංවිධානය කළ රැලියේදී ඒ පිළිබඳව තහවුරු කිරීමක් කරාදෝ කියන කාරණයත් එක්සත් ජාතික පාක්ෂිකෙන්ට මෙන්ම රටේ ජනතාවට ප්‍රශ්නයක් වී තිබුණා. ඒ අතරේදී පාටලි චම්පික රණවක අමාත්‍යවරයාගේ නමත් ඇතැම් අවස්ථාවලදී එක්සත් ජාතික පක්ෂය පැත්තෙන් කියවුණා වගේ අපිට දැනුණා. කොහොම නමුත් පාටලි චම්පික රණවක අමාත්‍යවරයාගේ අපූර්ව ඡායාරූප දැක්මක් පහුගිය දවසක තිබුණා. එතුමන්ගේ ඡායාරූප ප්‍රදර්ශනය බලන්ඩ සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයාත් ගියා. ඒ වෙලාවේදී බොහොම අපූරු මේ බංකුවක ඉඳගෙන මේ දෙන්නා කතා කරන්නේ කුමක් ගැනද කියන කාරණය තමයි මේ අද පත්තරයේ ඡායාරූපයෙන් පෙන්නන්නේ. පක්ෂය කියලා තමයි මේ නම් කරලා තිබෙන්නේ මේ ඡායාරූපයේ. එක්සත් ජාතික පෙරමුණට එකතු වුණු රාජිත චම්පික ඇතුළු කණ්ඩායම එක්සත් ජාතික පක්ෂය කඩන්න හදනවා කියලා පහුගිය කාලේ එක්සත් ජාතික පක්ෂයේ ඇතැම් මැතිවරුන් කෑ ගැහුවා. දැන් ඒ අය කියන්නේ සජිත් පක්ෂය කඩන්න හදනවා කියලයි. චම්පික ඇමතිතුමාගේ ඡායාරූප ප්‍රදර්ශනයට බලන්නාපු වෙලාවේ සජිත් ඇමතිතුමා චම්පික ඇමතිතුමා සමග කතා කරන්නේ මොනවද? පක්ෂය ගැනද නැත්නම් පක්ෂේ කැඩෙයිද නැත්නම් එකතු වෙලා පක්ෂේ බලය අල්ලමුද කියන කාරණය පිළිබඳව අපි හරියට දන්නේ නැහැ. ඒක තමයි අද පුවත්පතේ ප්‍රධාන ඡායාරූපය බවට පත් වෙලා තියෙන්නේ. බොහොම අපූරු ඡායාරූපයක්. මොකද මේ අය පිළිබඳව නිරන්තරයෙන්ම අද බොහෝ වෙලාවට කතාබහට ලක් වෙලා තිබෙන නිසා දේශපාලන පොරපිටියේ. ඒත් එක්කම ශවේන්ද්‍ර සිල්වා මහත්මයා හමුදාපති ධුරයේ වැඩ බාරගත් බවත් වාර්තා කර තිබෙනවා. එයත් අපි අද පත්තරින්මයි උපුටා ගන්නේ. ඒ වගේම මහරගම බයිසිකල් මන්ත්‍රීවරු ඉවත් කරන ලෙස එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරු ඉල්ලූ පෙත්සම අධිකරණය පිළිගනී කියන කාරණයක් අද පුවත්පතේ වාර්තා වී තිබෙනවා. බයිසිකලයේ ලකුණින් මහරගම නගර සභාවට තරඟ කරලා ජයග්‍රහණය කරපු මන්ත්‍රීවරුන් පිරිස ඉවත් කරන්නේයි ඉල්ලමින් එම නගර සභාවට එක්සත් ජාතික පක්ෂයෙන් තරඟ කළ මන්ත්‍රීවරු පිරිසක් ඉදිරිපත් කළ පෙත්සම කොළඹ මහාධිකරණ විනිසුරු ගිහාන කුලඳුංග මහතා ඊයේ පිළිගත්තයි කියන කාරණය තමයි සඳහන් කර තිබෙන්නේ. දැන් දේශපාලනය පිළිබඳව බොහෝ කරුණු කාරණා ඉස්සරට වඩා වැඩියෙන් එළියට එන කාල සීමාව බවට පත් වෙලා තිබෙනවා. තවත් බොහෝ දේවල් මේ ඇතුල් පිටුවලක් තිබෙනවා. අද පුවත්පතේ මුල් පිටුවෙන් තමයි මම මේ පුවත තෝරා ගත්තේ. ඒත් එක්කම ලංකාදීප පුවත්පත අද වාර්තා කර තිබෙන්නේ මුල්ම ප්‍රවෘත්ති විදියට ඇවන්ගාඩ් නඩුව පිළිබඳව. අද පුවත්පත ශ්‍රී ලංකන් කෝටි 24,000ක පාඩුව පිළිබඳව වාර්තා කරනකොට ලංකාදීපේ වාර්තා කරන්නේ ඇවන්ගාඩ් නඩුව පිළිබඳව. ත්‍රිබුද්ගල පිළිසුරු මඩුල්ලක් හමුවට මේ නඩුව යොමු කරන්න කියලා නීතිපති අගවිනිසුරුගෙන් ඉල්ලයි කියන කාරණය සඳහන් කර තිබෙනවා. මෙහි විත්තිකරුවෝ 13 දෙනෙක් ඉන්නවා.
චෝදනා ලැබපු 7573 දෙනෙක් ඉන්නවයි කියන කාරණය තමයි සඳහන් වෙලා තිබෙන්නේ. ශ්‍රී ලංකාව අවට මුහුදේ පාවෙන අවිගබඩාවක් පවත්වාගෙන යෑමේ සිද්ධියට අදාළව ඇවන්ගාඩ් සභාපති නිශාන්ක සේනාධිපති, රක්නා ලංකා හිටපු සභාපති සහ ජාතික පොලිස් කොමසමේ ලේකම්වරයා ඇතුළු 13 දෙනෙකුට එරෙහිව නඩු විභාග කිරීම සඳහා ත්‍රිබුත්කල මහ වෙනිසුරු බඩුල්ලක් නැත්තම් ක්‍රයිලට් බාපත් කරන ලෙස නීතිපතිවරයා අගවිනිසුරුවරයාගෙන් ඉල්ලීමක් කරපු බව ලංකාදීප පුවත්පත වාර්තා කරනවා. තමයි ලංකාදීප පුවත්පතේ ප්‍රධාන ශීර්ෂ පාඨය බවට පත්වන්නේ. තවත් ප්‍රවෘත්ති කීපයක් තිබෙනවා ලංකාදීප පුවත්පතේ උපුරාගත යුතු. ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ පාඩුව පිළිබඳවත් එහි සඳහන් කර තිබෙනවා. ඒත් තවත් රාජ්‍ය ආයතනවලට කෝටි 14600ක් තවමත් ණයයි කියන කාරණේත් එහි සඳහන් වී තිබෙනවා. අපි මේ පිළිබඳවත් කතා බහ කරමු. පොලිසියට බැනවැදී පාරේ යකා නැටු එක්සත් ජාතික පක්ෂ ප්‍රාදේශීය සභා මන්ත්‍රීනි රිමාන්ඩ්. මේ පුවත නැත්තම් මේ ප්‍රවෘත්තිය පෞගිය දින කීපෙදී සමාජ ජාලා වෙබ් අඩවි නැත්තම් සමාජ මාධ්‍ය ඔස්සේ වැඩි හරියක් ප්‍රසිද්ධියට පත්වෙච්ච කාරණයක් බවට පත් වෙලා තිබුණා. තමන්ගේ සහෝදරියත් සමග යතුරු පැදියකින් ජනාතරේදී පොලිස් නිලධාරීන්ට රාජකාරිය ඉටු කිරීමට බාධා කරමින් මේ මන්ත්‍රීවරිය හැසිරුණු ආකාරය පිළිබඳව දැන් කෙසේ වෙතත් ඇය රිමාන්ඩ් භාරයට පත් කරපු බවක් තමයි ලංකාදීපයේ වාර්තා කරන්නේ. වෙන්නප්පුව ලුණුවිල සීනෝර් හන්දියේ රථවාහන රාජකාරිය යෙදිසිනි පොලිස් නිලධාරීන් කණ්ඩායමකට පරෝෂ වචනයෙන් බැන වැදී රාජකාරියට බාධා කළයි කියන වෙන්නප්පු ප්‍රාදේශීය සභාවේ මන්ත්‍රීවරියක සහ ඇගේ වැඩිමහල් සොහොයුරිය ලබන 30 වෙනිදාත් එක්ක රක්ෂිත බන්ධනාගාර ගත කරන ලෙස මාරවිල මහේස්ත්‍රාත් මහේන්ද්‍ර රාජා මහතායි නියෝග කළ බවත් තමයි මෙහි සඳහන් වන්නේ. බොහොම කාලකින් තමයි දේශපාලඥයෝ ආයෙත් මේ පොලිසියට තමන්ගේ හයිකාරකම් පෙන්වන්න නැත්නම් හයිරම් පෙන්වන්නට පටන් ගත්ත ප්‍රවෘත්තියක් මෑතකදී අපිට අහන්නට ලැබුණේ. ඒකත් ප්‍රාදේශීය සභා මට්ටමෙන්ම අහන්න ලැබිච්ච එක තමයි අපිට තියෙන පුදුමෙත්. ඒත් එක්කම මේ තවත් වාර්තාවක් තිබෙනවා. මේ මෛත්‍රී මහින්ද මේ සතියේ තීරණාත්මක හමුවක කියන කාරණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මැතිතුමා අතර හමුවක් පැවැත්වෙනවායි කියලා වැඩි අවධානය එහිදී යොමු කරන්නේ ජනාධිපති වර්ණය පිළිබඳව කියන කාරණේත් මේකේ සඳහන් වී තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අතර තීරණාත්මක සාකච්ඡාවක් මේ සතිය තුළ සිදුවන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ඩලස් සලහ පෙරමු මැතිතුමා කිව්වා කියලා තමයි වාර්තා වෙන්නේ. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා අතර පැවැත්වීමට නියමිත මෙම සාකච්ඡාවේදී ඉදිරි ජනාධිපති වර්ණය සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරනු ඇතැයිද අලහප් පෙරුම් මහතා විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී කිව්වා කියලා සඳහන් වෙනවා. දැන් මේ පාර්ශ්ව දෙකෙන්ම අපි දකිනවා විවිධ අවස්ථාවලදී මේ එකතු වීම පිළිබඳව විවිධ ප්‍රකාශ නිකුත් කරනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පැත්තෙනුත් එහෙමයි, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැත්තෙනුත් එහෙමයි. ඒත් එක්කම මේ පක්ෂ දෙකේම ඉඳගෙන මේ පක්ෂ දෙක එකතු කරන්නට වෙරවීරිය දරන්නා වූ එස්.බී. දිසානායක මන්ත්‍රීවරයා එවැනි පිටසක් ගෙන යන වැඩපිළිවෙලත් එහෙමයි. ඉතින් කොහොම නමුත් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ අතර එකඟතාවයක් ඇති කරගෙන ඔවුන්ගේ ජනාධිපති ධූර අපේක්ෂකයා කවුරුන්ද යන්න කියන කාරණය පිළිබඳව මීට පෙරත් සාකච්ඡා කරනවා. දැන් කොහොම නමුත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ තමන්ගේ ජනාධිපති ධූර අපේක්ෂකයා නම් කරමාරයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඔවුන් සමග සාකච්ඡා කරනු ඇත්තේ සමහරක් වෙලාවට මේ තත්ත්වයත් එක්ක කොහොමද එකතු වෙලා ජනාධිපති වර්ණයට යන්න කියන කාරණය වෙන්න පුළුවන්. නායකයන් දෙදෙනා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මැතිතුමා මීට පෙරත් හමු වී සාකච්ඡාවන් පැවැත්වුවා. දෙපාර්ශ්වයේ පිරිසත් සාකච්ඡාවන් පැවැත්වුවා. දැන් යලිත් මේ සතියේ තීරණාත්මක හමුවීමකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ යොමු වෙන බවක් තමයි ලංකාදීපයේ වාර්තා කර තිබෙන්නේ. ඒත් එක්කම ප්‍රවෘත්ති විදිහට වාර්තා වෙනවා වෛද්‍යවරුන්ගේ සංකේත වැඩ වර්ජනය පිළිබඳවත් හමුදාපතිවරයාගේ වැඩ භාර ගැනීම පිළිබඳවත් ලංකාදීප පුවත්පතේ. ඉන් අනතුරුව අපි කතා බහ කරන්නට යන්නේ අරුණ පුවත්පත වෙතට. අරුණ පුවත්පතේ ප්‍රවෘත්ති වෙනස් ආකාරයකට තමයි සඳහන් වී තිබෙන්නේ. යුද අපරාධ ගැන ශවේන්ද්‍ර කතා කරයි, යුරෝපා සංගමයත් ශවේන්ද්‍රට ඔරවයි. මේ තමයි අපේ අලුත් යුද හමුදාපතිවරයා පත්කිරීම සම්බන්ධයෙන් විවිධ මතිමතාන්තර
වෙනත් රටවලින් ප්‍රකාශයට පත් වුණා, විශේෂයෙන්ම ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් වලින්. තමන් යුද හමුදාපති ධූරයට පත්වීමට පෙර සිටම ශ්‍රී ලංකා හමුදාවන්ට යුද අපරාධ චෝදනා නගමින් යුද්ධයට දායක වූ කිසිවෙකුත් සමසාධක මෙහෙයුම් සඳහා සහභාගී කර නොගත් බව නව යුද හමුදාපති ලුතරන් ජෙනරාල් සයන්ජ ශිල්ලා මහත්මයා පෙන්වා දුන්නා කියලා තමයි වාර්තා වන්නේ. දිගින් දිගටම යුරෝපා රටවල් මේ චෝදනාව එල්ල කරමින් සිටින බවක් තමයි ජනාධිපතිවරයා හමුදාපතිවරයා ප්‍රකාශ කර සිටින්නේ. ඉතින් නව හමුදාපතිවරයාට මේ අවස්ථාවේදී යුරෝපා සංගමයත් ශවේන්ද්‍රට ඔරවයි කියන වාර්තාවක් අරුණ පත්තරේ තියෙන්නේ. නව හමුදාපතිවරයා ලෙස ලුතරන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා පත් කිරීමට එරෙහිව යුරෝපා සංගමයේද ප්‍රකාශයක් නිකුත් කර තිබෙන බවක් වාර්තා වෙනවා. ජර්මනිය, ඉතාලිය, නෙදර්ලන්තයේ එක්සත් රාජධානිය, නෝර්වේ, ස්විස්ලන්තයේ එකගත්වයෙන් මෙම ප්‍රකාශය නිකුත් කර තිබෙන බවක් තමයි වාර්තා වන්නේ. කොහොම නමුත් මේ පිළිබඳව අදහස් දක්වන ජනාධිපති නීතිඥ ආචාර්ය විජයදාස රාජපක්ෂ මහත්මයා නම් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හමුදාපතිවරයා පත් කිරීමේ බලය සේනාධි නායකයා සතුයි කියන එක, ශ්‍රී ලංකාවේ හමුදාපති වේයුත්තේ කවුරුන්ද යයි පවසන ඇමරිකානු තානාපතිවරය සිතා සිටින්නේ මේ රට තවමත් ඔවුන්ගේ කොළණියක් කියාදැයි විජයදාස රාජපක්ෂ ජනාධිපති නීතිඥතුමන් ප්‍රශ්න කර සිටිනවා. ඒ හමුදාපතිවරයා බල පත් කිරීමේ බලය තිබෙන්නේ මේ රටේ ජනාධිපතිවරයාට මිසක් වෙන කාටවත් නෙවෙයි, ඒ පිළිබඳ ඇඟිලි ගහන්නට අයිතියක් නැහැ කියන කාරණය. ඒත් එක්කම කතා බහ කරනවා දැන් පළාත් සභා ගැන ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ජනපතිගේ තීරණයට සුමන් තිරණ හරහට කියන කාරණය තිබෙනවා. මේ පළාත් සභා කොට්ටාස සීමා මාය නියම කිරීමට පත් කළ කමිටුවේ වාර්තාව බලාත්මක වීමට පාර්ලිමේන්තුවේ 3-2 බහුතරයකින් සම්මත විය යුතු නමුත් එම වාර්තාව පාර්ලිමේන්තුවේ ඒකමතික තීන්දුවෙන් ප්‍රතික්ෂේප වී තිබෙන බවක් තමයි වාර්තා වෙන්නේ. මේ පිළිබඳව කතා බහ කරනකොට දැන් කියන්නේ මේ සම්බන්ධයෙන් සමානුපාතිකව මනාප ඡන්ද ක්‍රමයේ යටතේ පළාත් සභා මැතිවරණය පැවැත්වීමට දැන් හැකියාවක් නැතයි ද්‍රවිඩ සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී ජනාධිපති නීතිඥ එම් සුමන් තිරණ මහත්මයා කියා සිටිනවා කියලා තමයි කියන්නේ. මේක ප්‍රතික්ෂේප වෙලා තියෙන නිසා මොන ක්‍රමයෙන් හෝ සමානුපාතික හෝ එහෙම නැත්නම් මනාප ඡන්ද ක්‍රමයෙන් හෝ මේක පවත්වන්නට දැන් ඉඩක් නැහැ කියන කාරණය සම්බන්ධයෙන් සුමන් තිරණ මහත්මයා ප්‍රකාශ කර සිටිනවා. කොහොම නමුත් අපිට පෙනෙන විදිහට පළාත් සභා මැතිවරණය පිළිබඳවත් එහෙම කතා බහ කරාට මේ පිළිබඳව දේශපාලකයන්ගේ නම් වැඩි අවධානයක් වුණේ නැහැ. ඔවුන්ගේ අවධානය යොමුයි තිබෙන්නේම ජනාධිපතිවරණයක් පිළිබඳව. දැන් එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති ධූර අපේක්ෂකයා පිළිබඳව අපි දැන් ඉස්සල්ලත් කතා කරා. අද පුවත්පත් පිළිබඳව කතා බහ කරනකොට ඔවුන්ගේ අපේක්ෂකයා කවුරුන්ද කියන කාරණේ පිළිබඳව පැහැදිලිව තවමත් අපිට පෙනෙන්නේ නැහැ. කවුද ජනාධිපතිවරණයට එන්නේ කියන කාරණය පිළිබඳව හැබැයි සජිත් ප්‍රේමදාස නියෝජ්‍ය නායකවරයාත් එක්සත් ජාතික පක්ෂේ, ඒත් එක්කම රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා පක්ෂේ නායකයා විදිහටත් දැන් කඳවුරු දෙකක සිටිනවායි කියන කාරණය තමයි මේ අපිට මාධ්‍යවලින් දැනගන්නට හම්බ වෙන්නේ. දැන් සජිත්ගේ පාටියට 77-52ක්ම එයි කියලා අරුණ වාර්තා කරනවා. නිවාස අයිති කිරීම ඇති සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් පෙරේදා රාත්‍රී පැවති සූදානමකට එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන් 77 දෙනාගෙන් 50 දෙනෙකුට වැඩි සංඛ්‍යාවක් සහභාගී වී තිබෙන බවක් එහි වාර්තා කරනකොට අරුණ පුවත්පතේම තවත් වාර්තාවකින් කියනවා මාතර සජිත්ගේ රැලියට රනිල්ගෙන් බාල්දියා. මෙන්න ඒකේ තියෙන මෙහෙමයි. සජිත් එනවා මාතර ජනරැලිය පැවැත්වෙන එළඹෙන 23 වෙනිදා, ඒ කියන්නේ හෙට දිනේ, පක්ෂයේ අනුමැතියකින් තොරව රැලියට සහභාගී වෙන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට එරෙහිව විනය ක්‍රියාත්මක ගැනීමට පක්ෂ නායකත්වයේ අවධානය යොමු යුතු වෙන බවක් තමයි වාර්තා වෙන්නේ. දැන් සජිත්ගේ පාටියට පාර්ලිමේන්තු නියෝජනය කරන එක සජිත් ජාතික පක්ෂයේ 77-52ක්ම ඇවිත් තිබෙනවා. දැන් අනිත් පැත්තෙන් කියනවා සජිත් වෙනවා කියන මේ මාතර රැලියට පක්ෂයේ මන්ත්‍රීවරුන් සහභාගී වුණොත් ඔවුන්ට විරුද්ධව විනය ක්‍රියාමර්ග ගන්නට පක්ෂයේ සූදානමින් සිටිනවායි කියන කාරණය. කොහොම නමුත් මේ පිළිබඳව මේ දැන් ජනතාවගේ සෑහෙන්න අවධානයක් යොමු වී තිබෙනවා. මොකද මේ එක්සත් ජාතික පක්ෂය කියන්නේ ශ්‍රී ලංකාවේ වැඩිම ඡන්ද පදනමක් තිබෙන පක්ෂය. ඉතින් මේ පක්ෂයේ අපේක්ෂක පිළිබඳව බොහෝ වෙලාවට හැම කාලවකවානුවේදීම ජනාධිපතිවරණවලදී ජනතාවගේ වැඩි අවධානයක් යොමු තිබුණා.
ශ්‍රී ලංකන් විකුණන්න පිඹුරුපත් සකසයි මූලික පියවරක් ලෙස අධ්‍යක්ෂ මණ්ඩලය ඉවතට ශ්‍රී ලංකන් ගුවන් සේවය පෞද්ගලික අංශයට විකිණීමේ අවශ්‍ය පරිසරය සකස් කිරීම සඳහා වත්මන් අධ්‍යක්ෂ මණ්ඩලය ඉවත් කිරීමට ආණ්ඩුව සූදානම් වන බවක් වාර්තා වෙනවායි කියලා තේ ඇසේ අරුණ පුවත්පතේ සඳහන් වෙනවා. ශ්‍රී ලංකන් පාඩුව පිළිබඳව මීට පෙර පුවත්පත් කීපයකින්ම අපි උපුරා දැක්වා. එහිදී ලංකාදීපය වාර්තා කරා ශ්‍රී ලංකන් සමාගමට වසර 10කදී කෝටි 24000ක පාඩුවක් රාජ්‍ය ආයතනවලට කෝටි 14600ක් තම ණය කියන කාරණේත් ඒකත් අපි උපුරා දක්වන්නට අවශ්‍යයි. දිනමිනත් ප්‍රධාන ශීර්ෂ පාඨය බවට පත් කරගෙන තිබෙන්නේ 2013 2014 වසරවල ගුවන් යන 8ක් මිලට ගැනීමේ පාඩුව කොල්ලයට වගකිව යුත්තන්ට දඬුවම් දෙන්න කෝප් කමිටුව පාර්ලිමේන්තුවට දන්වයි කියන කාරණය. මේ ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ පාඩුව පිළිබඳවයි මේ අවධානය යොමු කර තිබෙන්නේ. දැන් ඒත් එක්කම වාර්තා කරනවා ඩොලරයට සාපේක්ෂව රුපියල 103කින් ශක්තිමත් වෙන බවක්. එක්සත් ජනපද ඩොලරයට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල මේ වන විට 103කින් අති ප්‍රමාණය නම් 103කින් ශ්‍රී ලංකා රුපියල ශක්තිමත් වෙලා තිබෙන බව මහා බැංකුව ප්‍රකාශ කරයි කියන කාරණයත් සඳහන් වී තිබෙනවා. ආර්ථිකයේ ගොඩනගා විදේශ ණය ගුලෙන් අපි ඉවත් විය යුතුයි. ශ්‍රී ලංකා කෝලියා වෘත්තීය පුහුණු ආයතනය විවෘත කරමින් අගමැති කියයි අග්‍රාමාත්‍යවරයා ඒ අවස්ථාවට සහභාගී වී ශ්‍රී ලංකා කෝලියා වෘත්තීය පුහුණු ආයතනය විවෘත කරන ඡායාරූපයකුත් උපුටා දක්වමින් දිනමින වාර්තා කර තිබෙනවා. ලෝකයට ණය වී තිබුණොත් ජාතික අභිමානය ඇති නොවන බව අගමැති රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කර බවක් තමයි වාර්තා වන්නේ. ත්‍රස්තවාදී ආගමික ප්‍රශ්න සීම ණය ගෙවා ණය බරින් නිදහස් වීම පිළිබඳ ගැටලුව ශ්‍රී ලංකාවට පවතින බවත් අගමැතිවරයා සෑමදා ණය අරගනිමින් හිඟා කෑමට නොහැකි බවත් ණය ගන්නේ නැතුව තිබෙන ණය ගෙවා ශක්තිමත් රටක් බව ශ්‍රී ලංකාව පත් කළ යුතු බවත් සඳහන් කර බවක් වාර්තා වෙනවා. පෞගේ දවසක මම දැක්කා ලංකාවේ හිටපු මුදල් අමාත්‍යවරයෙක් වෙච්ච සරත් අමුණුගම මහතා ප්‍රකාශයක් කර තිබුණා මාධ්‍යයට ලංකාව එදා ඉදම්ම කළේ ණය ගන්න ණය ගෙවන්න ණය ආපහු අරගත්ත කාර්යය ඒක තමයි මේ මෙහෙම වෙලා තිබෙන්නේ කියලා අගමැතිවරයා දැන් ප්‍රකාශ කර සිටින්නේ. අපි ත්‍ත්වයට යන්නට පුළුවන් නම් සංවර්ධනය කරා යන්නට පුළුවන් නම් අපිට බොහොම වෙලාවල් වලට අභිමානවත් රටක් විදිහට ඉදිරියට යන්න පුළුවන් කියන කාරණය. දිනමින පත්තරේ තවත් බොහෝ ප්‍රවෘත්ති තිබෙනවා. ඒ පිළිබඳව අපි කතා බහ කරමු. ගෝඨාභයගෙන් ප්‍රශ්න ඇසීමට මාධ්‍යයට ඉඩ නැහැ. අපි සඳහන් කරමින් කතා බහ කරමින් සිටියේ ගෝඨාභයගෙන් ප්‍රශ්න ඇසීමට මාධ්‍යයට ඉඩ නැහැ කියන ශීර්ෂ පාඨයේ යර්ථේ දිනමින පත්තරේ වාර්තා කරපු පොතක්. අපේක්ෂකත්වයට පත් වුණු වහාම ගෝඨාභය රාජපක්ෂ මහතා ආක්‍රියාදායක බවට පත් වීමෙන් නොකිය ප්‍රශ්න ඇසීමෙන් වළකින ලෙසට මාධ්‍යයට වාරණයක් පනවා තිබෙන බව එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන හේෂා විතානගේ සහ චමින්ද විජේසිරි මහතා පැවසූ බවක් තමයි දිනමිනේ වාර්තා වෙන්නේ. ඒත් එක්කම මව්බිම පුවත්පත් අද දිනේ ප්‍රධාන ශීර්ෂ පාඨ ගණනාවක් තමන්ගේ මුල්පිටුවේ සඳහන් කර තිබෙනවා. ජාතික පාසල්වල පළමු ශ්‍රේණියට ඇතුළත් කිරීමේදී ආදායම් බදු ගෙවන අයගේ දරුවන්ට විශේෂ සැලකිලි. රජයට ආදායම් බදු ගෙවන පුද්ගලයන් දිරිගැන්වීම පිණිස ඔවුන්ගේ දරුවන් ජාතික පාසල්වල පළමු ශ්‍රේණියට ඇතුළත් කර ගැනීම සඳහා විශේෂ අවස්ථාවක් ලබා දීමට අධ්‍යාපන අමාත්‍යාංශයේ අවසරය හිමි වී තිබෙන බවක් නැත්නම් අවධානය යොමු වී තිබෙන බවක් තමයි වාර්තා වන්නේ. විශේෂයෙන්ම මේ පුවත අද දිනේ පුවත්පත් ගණනාවකම වාර්තා කර තිබුණා. මොවුන්ට විශේෂ සැලකිල්ලක් දක්වමින් ඔවුන්ගේ දරුවන් ජාතික පාසල්වලට ඇතුල් කිරීමේදී විශේෂයෙන්ම පළමු ශ්‍රේණියට ඇතුල් කිරීමේදී ඔවුන්ට විශේෂ සැලකිල්ලක් දක්වන්නට සූදානමක් නැත්නම් විමසිල් භාවත් අවධානයක් යොමු කරමින් සිටින බව අධ්‍යාපන අමාත්‍යාංශය. එහින් බලාපොරොත්තු වන්නේ බදු ගෙවීම සඳහා ඔවුන් පෙළඹවීම කියන කාරණයත් සඳහන් කර තිබෙනවා. ඒත් එක්කම අපි ලංකාදීප පත්තරෙන් උපුටා දක්වපු ප්‍රවෘත්තියක් මෞබිම පත්තරේ තිබෙන්නේ මෙන්න මේ විදිහට ඇමරිකාව බ්‍රිතාන්‍යයේ කොලනියක් වූ බව තානාපතිනියට අමතකයි. අද මේ රට අරාජිකයි, ආණ්ඩුවකුත් නැහැ. ඇමරිකානු තානාපතිනියගේ ක්‍රියාකලාපේ තරයේ හෙලා දකිනවා. මෙහෙම කියන්නේ හිටපු අමාත්‍ය ජනාධිපති නීතිඥ පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතායක තමයි අද මෞබිමේ ඒ ප්‍රවෘත්තිය වාර්තා කර තිබෙන ආකාරය. ඒත් එක්කම තවත් ප්‍රවෘත්ති ගණනාවක් තිබෙනවා. විශේෂයෙන්ම දොස්තරලා අද වැඩ නැහැ.
රජය වෛද්‍යවරුන් අද පෙරවරු 8 සිට පැය 24ක දීපවත්ව වැඩවර්ජනයක නිර්තවන බව රජය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ කියනකොට ඒක අපි පුවත්පත් කීපයකින්ම වාර්තා කළා. නමුත් රජය වෛද්‍ය නිලධාරීන්ගේ සංසදය කියන්නේ වර්ජනයට අපගේ සහය නැහැ කියන කාරණය. ඒත් එක්කම සැප්තැම්බර් 30 දක්වා කාරක සභාවේ කාර්ය දීර්ඝ කෙරුණා. මේ තේරීම් කාරක සභාව පාස්කු ඉරිදා ප්‍රහාරය ගැන අදහස් පළ කිරීමට සාක්ෂි විමසීමට පත් කරපු මෙහි පාස්කු ප්‍රහාරය ගැන අදහස් දැක්වීමට ඉදිරි දින දෙක තුල ජනපතිටත් ඇරයුම් කරන බවක් තමයි වාර්තා වන්නේ. ජනාධිපතිවරයාත් මේ සඳහා සහභාගී කරව ගන්නට මේ තේරීම් කාරක සභාව සූදානම් සිටින බවක් තමයි වාර්තා වන්නේ. විශේෂම අග්‍රාමාත්‍යවරයා වන තෙක් ඒ සඳහා අවශ්‍ය කරන රජයේ නියෝජනය කරන පාර්ශ්ව විවිධ නිලධාරීන් දේශපාලඥයින් ඔවුන් සියලු දෙනාම මේ තේරීම් කාරක සභාවට ඇවිල්ලා සාක්ෂි දීම කරනු ලැබුවා. ඉතින් ජනාධිපතිවරයාත් මේ තේරීම් කාරක සභාවට ඇවිල්ලා මේ පිළිබඳව තමන් දන්නා දේ කියන්න කියලා ඉදිරි දින දෙක තුලදී ජනාධිපතිතුමාට ඒ සඳහා ආරාධනා කරන බවකුත් මෞගම පුවත්පත වාර්තා කර තිබෙනවා. ඒත් එක්කම තවත් ප්‍රවෘත්තියක් තියෙන්නේ අර පොහොට්ටුව ශ්‍රී ලානිප කතා බොහෝ දුරට හරි කියලා මෛත්‍රී මහින්ද ඉදිරි සතියේදී හමු වෙනවා කියන කාරණය වාර්තා කරලා තිබෙන්නේ. ඒ ආකාරයටයි මෞගම පුවත්පත, ඒ කියන්නේ පොහොට්ටුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අතර මේ වරු පිට දේශපාලන ප්‍රතිපත්තිමය කරුණු සම්බන්ධයෙන් එකඟතාවයක් පවතින බවද, විසඳාගත යුතු අනෙකුත් කරුණු සම්බන්ධයෙන් විසඳුමකට ඒම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ අතර නැවත හමුවක් ඉදිරි සතියේදී පැවැත්වෙන බවද වාර්තා වන බවක් තමයි ඩාස් අලහප්පෙරුම මන්ත්‍රීවරයා කියා සිටි බවක් මේක වාර්තා වෙන්නේ. දැන් සංධානගත වීමට දැන් අපේ පාර්ශ්වයේ ගැටලුවක් නැහැ. ඒකාබද්ධ විපක්ෂය සමග පාර්ලිමේන්තුව නියෝජනය කරන හා පාර්ලිමේන්තුව නියෝජනය නොකරන සියලු පිළිගත් දේශපාලන පක්ෂ කොන්දේසි විරහිතව ඒකාබද්ධ සංධානයක් ලෙස කටයුතු කිරීමට පෙරේදා එකඟ වුණා කියන කාරණයත් මෙහි සඳහන් කර තිබෙනවා. ඔන්න ඔය විදිහට තමයි මෞබිම පුවත්පත මේ ප්‍රවෘත්ති පිළිබඳව වාර්තා කරන්නේ. කතානායකවරයා කියලා තියෙන කෝප් කමිටුව මාධ්‍යයට විවෘත කිරීම ප්‍රජාතන්ත්‍රවාදී ශක්තිමත් කිරීමක් කියලා කෝප් කමිටුවත් එහි ක්‍රියාකාරීත්වයත් මාධ්‍යට විවෘත කළ යුතුයි කියන කාරණය තමයි එහි සඳහන් වන්නේ. ඔය ආකාරයෙන් තමයි අද දිනේ මෞබිම පුවත්පතේ ප්‍රවෘත්ති වාර්තා වන්නේ. අවන්ගාඩ් නඩුව පිළිබඳවත් වාර්තා වී තිබෙනවා මෞබිම පුවත්පතේ. දිවයිනත් ප්‍රධාන ශීර්ෂ පාඨයට ගන්නේ එයා බස් කිවිසුම මේ ශ්‍රී ලංකන් ගුවන් සමාගමේ ප්‍රශ්නය. මේක අවලංගු කිරීමෙන් කෝටි 1706ක පාඩුවක් කෝප් වාර්තාවෙන් හෙළි වෙන බවක් තමයි මේකේ තිබෙන්නේ. ඒත් එක්කම සජිත්ගේ මාතර රැළියදා රනිල්ගේ නේජාප මන්ත්‍රීන්ට රාත්‍රී භෝජන සංග්‍රහයක් මේ අපි ඉස්සල පුවත්පතකින් දැක්කේ ඕන් සජිත් එනවා කියන සජිත් ප්‍රේමදාස නියෝජ්‍ය නායකවරයාගේ එක් සජ්ජාතික පක්ෂ නියෝජ්‍ය නායකවරයාගේ අමාත්‍යවරයාගේ මාතර රැළියට ගියොත් ඔවුන්ට විරුද්ධව විනය ක්‍රියා මාර්ග ගන්නවා කියලා. නමුත් දිවයින පුවත්පතේ සඳහන් කරන්නේ ඒ රැලියට යන්න වෙන්නේ නැති වෙන විදිහට ඒ රැලිය දවසේ රනිල් ක්‍රුම්සිංහ මහත්තුමා එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීන්ට රාත්‍රී භෝජන සංග්‍රහයක් සූදානම් කර තිබෙන බවක් තමයි මේකේ සඳහන් වෙන්නේ. තවත් බොහොම ලස්සන ඡායාරූපයක් දිවයින පුවත්පතේ තිබෙනවා. අපි මුලින්ම ඡායාරූපයක් උපුටාගත් ඒ අද පුවත්පතේ ඡායාරූපයේ සිටපු දෙදෙනාමයි මෙහිදීත් අපිට දක්නට ලැබෙන්නේ. හැබැයි ටිකක් වෙනස් විදිහකට. ඒ තමයි සිංහාභිමානයේ ඡායාරූප ප්‍රදර්ශනයේ මේ ඡායාරූප ප්‍රදර්ශනයේ පැවැත්තියේ අමාත්‍ය පාටලී චම්පික රණවක මැතිතුමා ඒ ප්‍රදර්ශනයේ නරඹන්නට ආපු සජිත් ප්‍රේමදාස මහත්මයා එතුමා බොහොම දක්ෂ කැමරා ශිල්පියෙක්. ඉතින් එතුමන් තමන්ගේ කැමරාවට පාටලී චම්පික රණවක අමාත්‍යවරයාව හසු කරගන්න ආකාරයේ මේ කොළඹ ඕලන්ද රෝහල් පරිශ්‍රයේදී තිබුණු ඒ ඡායාරූප ප්‍රදර්ශනයේදී ඇතිවෙච්ච සිදුවීමක් පිළිබඳව කතා බහ කරනවා නැත්තම් සඳහන් කර තිබෙනවා දිවයින පුවත්පත. නිශ්ශංක ඇතුළු 13කට අධි චෝදනා 7573ක් යදි චෝදනාවලට අයිති. අවන්ගාඩ් නඩු විභාගයට නීතිපති ත්‍රිපුත්ගල විනිසුරු මඩුල්ලක් ඉල්ලයි. ඒකත් දිවයිනේ වාර්තා වෙනවා. ඒත් එක්කම යුද හමුදාපතිවරයාගේ වැඩභාර ගැනීම, පාස්කු ඉරිදා ප්‍රහාරය සොයා බලන තේරීම් කාරක සභාවේ කාලය දීර්ඝ කිරීම, වෛද්‍ය වර්ජනය, මේ සියල්ලත් දිවයින පුවත්පතේ වාර්තා වී තිබෙනවා. අනිත් පුවත්පත්වල නොදකුණු එක් ප්‍රවෘත්තියකට මගේ අවධානය යොමු වෙනවා දිවයින පුවත්පතේදී.
වැලිකඩ හිරකට උඩින් ඩ්‍රෝන යානාවක් ගිහිල්ලා පොලිසිය බන්ධනාගාරය එක්ව විමර්ශන ආරම්භයි කියලා තියෙන්නේ. වැලිකඩ බන්ධනාගාරයේ හරහා පසුගිය 19 වෙනිදා රාත්‍රියේ ඩ්‍රෝන යානාවක් පියාසර කිරීම පිළිබඳව බන්ධනාගාර දෙපාර්තමේන්තුව සහ පොලිසිය පුළුල් විමර්ශනයක් ආරම්භ කර තිබෙන බවක් සඳහන් වෙනවා. දැන් මේ පිළිබඳව අවධානය යොමු කරන්නට මං හිතන්නේ වඩාත්ම සුදුසුයි. මොකද බන්ධනාගාරය පිළිබඳව කතා බහ කරනකොට අපිට බොහෝ වෙලාවට දැන් මේ බන්ධනාගාරවල සිටිය යුතු පුද්ගලයන් බන්ධනාගාරවල සිටින තත්ත්වයක් තිබෙන නිසා ඔවුන් පිළිබඳව මොන මොන පාර්ශ්ව මොන මොන විදිහට කරුණු හොයනවාද කියන කාරණය පිළිබඳවත් වැඩි අවධානයක් යොමු තිබෙන නිසාත් මේ ඩ්‍රෝන යානාව පිළිබඳව මම හිතන්නේ පොලිසිය බන්ධනාගාර දෙපාර්තමේන්තුවයි එක්ක පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. ඒ ලංකාදීපයේ ඇතුල් පිටුවක අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශය හැමදාම ණය අරගෙන හිඟා කන්න බෑ රට බේරා ගන්න කියා චන්දකාලේ බොරුවට කෑ ගහන අය ළඟ සැබෑ ප්‍රශ්නවලට විසඳුම් නෑ අග්‍රාමාත්‍යවරයා කියයි කියන ප්‍රකාශයත් එක්කම පාලිත රංගේ බණ්ඩාර රාජ්‍ය අමාත්‍යවරයා සහ ආශු මාරසිංහ මන්ත්‍රීවරයා එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයන් පිළිබඳව මාධ්‍ය හමුවකදී දැක්වූ අදහස් පිළිබඳවත් වාර්තා වෙනවා. රනිල් සජිත් කරු ෆොන්සේකා වුණත් එකයි පක්ෂයෙන් නම් කරන අපේක්ෂකයා දිනවන්න කැපවී වැඩ කරනවා පාලිත රංගේ බණ්ඩාර කියයි. එජාපේ බෙදා වෙන් කරන්න හදන්නේ ජනපති කයිවරු ගහන අයට ආසනය දිනන්නත් බෑ. මේ ඔවුන්ගේ මාධ්‍ය හමුවේදී දැක්වූ අදහස්. පාලිත රංගේ බණ්ඩාර රාජ්‍ය අමාත්‍යවරයා කියන්නේ අපිට ප්‍රශ්නයක් නෑ රනිල් වික්‍රමසිංහ මැතිතුමාද කරු ජයසූරිය මැතිතුමාද සජිත් ප්‍රේමදාස මැතිතුමාද සරත් ෆොන්සේකා මැතිතුමාද කියන කාරණය ඒක අපි විසඳ ගන්නම්. හැබැයි මේ පක්ෂයේ බෙදන්නට ලෑස්ති වෙන්න එපා කියලා ඔහු චෝදනා එල්ල කරන්නේ ජනාධිපතිවරයාට. හොරපාරෙන් අගමැති කෙනෙකුගෙන් සාකච්ඡා යනවායි ආරංචියක් ඒ ලංකාදීපයේ ඇතුල් පිටුවක තියෙන മന്ത്രി ආශු මාර්සිංහ කරන ප්‍රකාශය. මහින්ද රාජපක්ෂ මහතා හොරපාරෙන් අගමැති කළායුරින් නැවත එවැනි කුමන්ත්‍රණයක් සඳහා රැට රැට සාකච්ඡා පවත්වන බවට ආරංචි වෙලා තිබෙනවා කියලා පාර්ලිමේන්තු මන්ත්‍රී මහාචාර්ය ආශු මාර්සිංහ මහත්මයා කරපු ප්‍රකාශයක් සඳහන් කරන්නේ. බැරි වෙලාවත එක්සත් ජාතික පක්ෂයේ කෙනෙකු නම් මේ පාර එම කුමන්ත්‍රණයට අහු වෙලා තිබෙන්නේ ඔහුගේ දේශපාලනයේ අවසානයත් එයම වනු ඇති බවත් ආශු මාර්සිංහ මන්ත්‍රීවරයා සඳහන් කර තිබෙනවා. ඒ තමයි ලංකාදීපයේ ඇතුල් පිටුවල වාර්තාව. අද පුවත්පතේ ඇතුල් පිටුවලට එකතු වුණොත් හිටපු මහ බැංකු අධිපති අජිත් නවල් කප්රාල් මහතාගේ ප්‍රකාශයක් තිබෙනවා. සියලුම ව්‍යාපාරිකයන්ට අද මේ වත්මන් පාලනය දින වදහිංසා නතර කළ යුතුයි කියලා තමයි එහි සඳහන් වන්නේ. එහිදී කප්රාල් මහතා සඳහන් කර තිබෙනවා මම සෑම අභියෝගයක් බාර ගැනීමට සූදානම් කෙනෙක්. අභියෝග කියන්නේ අපි නොසිතූ අවස්ථාවන් සහ ප්‍රශ්න. ඒවට පිළිතුරු සොයද්දී අලුත් විදියට හිතන්න පුළුවන් වෙන්න ඕනේ. එසේ නොවුනොත් ඒවට සාර්ථකව උත්තර දෙන්න අපහසුයි කියන කාරණය තමයි ඔහු පෙන්වා දෙන්නේ. ඒ අද පුවත්පතේ ඇතුල් පිටුවක. ඒත් එක්කම අද පුවත්පතේම ඇතුල් පිටුවක වාර්තා වෙනවා යුද හමුදාපති වරයා වශයෙන් නව යුද හමුදාපති වරයා වශයෙන් වැඩ භාරගත් සවින්ද්‍ර සිල්වා මහතා වැඩ භාර ගැනීමේදී එකත් ඡායාරූප කීපයක් ඔහු සර්ව ආගමික වතාවත් වල යෙදීම වැඩ භාර ගැනීම සහ හමුදා උත්තමාචාරයන් පිළිගැනීම එහිදී සඳහන් වන්නේ. ඒත් අද පුවත්පතේම එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා කරන ලද ප්‍රකාශයක් සඳහා වෙනවා. ජන දුක හඳුනන වැඩපිළිවෙලක් හෝ ප්‍රකාශයක් බලයට පැමිණීමට බලා සිටින කිසිවෙකුත් ප්‍රකාශ කර නැති බවක් තමයි සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයා ප්‍රකාශ කර සිටින්නේ. ඔහු සඳහන් කරන්නේ කවුරු මොනවා කිව්වත් මේ ජන දුක හඳුනන වැඩපිළිවෙලක් හෝ ප්‍රකාශයක් අඩුම ගානේ ප්‍රකාශයක් බලයට පැමිණීමට බලාපොරොත්තු වෙන සිට කිසිවෙකු ප්‍රකාශ කර නැහැ කියන කාරණය. ඒත් එක්කම අපුරු කාටුණෙකුත් අද පුවත්පතේ තිබෙනවා ජනරාණි කාටුනේ. රට දියුණු කරන්න නම් රාජ්‍ය සේවකයන් ගණන 105කටවත් බස්සන්න ඕනේ. ඊට කලින් පුස්නාම්බු වගේ ඉන්න ඇමති මණ්ඩලය 10කටවත් බැස්සුවොත් හොඳයි නේද? මං හිතන්නේ ජනතාවගේ අදහස වී තිබෙන්නේ ඒ විය යුතුයි. මෞබිව පුවත්පතේ කාටුනේ තිබෙන්නේ මේ ජනාධිපතිවරණය සහ එහි ඇතුල් පැත්ත මේ පක්ෂවල ක්‍රියාකාරීත්වය පිළිබඳව. අද MD වීරරත්නගේ කාටුනේට ලක්වී තිබෙන්නේ අග්‍රාමාත්‍යවරයා සහ සජිත් ප්‍රේමදාස අමාත්‍යවරයා. රනිල් සජිත් එකට වාඩි වී ඒජාප අපේක්ෂක තීරණය කළ යුතුයි එක්සත් ජාතික පක්ෂ පසුපෙළ කරන ලද ප්‍රකාශය තමයි අද කාටුනේට මාතෘකාව වී තිබෙන්නේ. අගමැතිතුමන් බංකුවක ඉඳගෙන ඉන්නවා. සජිත් ප්‍රේමදාස අමාත්‍යතුමන් අහනු ඇවිල්ලා වාඩි වෙන්න ටිකක් ඉඩ දෙන්න. ඒක තමයි අද මෞබිව පුවත්පතේ කාටුනේ. ඒත් එක්කම ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රකාශයක් පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත හේරත් මහතා තමයි මේ ප්‍රකාශය කරන්නේ.
මව්බිම් පුවත්පත ඇතුල් පිටුවක වාර්තා වෙනවා. ගිය අවුරුදු 4 මෛත්‍රීගේ රනිල්ගේ කෙරුවාව රටම දන්නවා. රාජපක්ෂලා ගත්ත ණය රනිල්ලා දෙගුණ කළා. මේ කියන්නේ මේ යහපාලන ආණ්ඩුව ආවට පස්සේ හොරකම් නතර කරයි, පරණ හොරු අල්ලයි, පරණ හොරුන්ට දඬුවම් දෙයි කියලා ජනතාව බලාපොරොත්තු වුණාට ඒක උනේ එහෙම නෙමෙයි. ඊට වඩා වෙනස් කාරණයක් කියන එක තමයි මෞබිම ඇතුල් පිටුවක වාර්තා වන්නේ. ඒත් එක්කම තවත් ප්‍රවෘත්ති කීපයක් තිබෙනවා. ප්‍රභු පන්තිය භාවිත කළ ඖෂධ වර්ග 3ක් වෙළඳපොළෙන් ඉවත් කළා කියලා සෞඛ්‍ය මන්ත්‍රී රාජිත සේනාරත්න මහත්මයා කළ ප්‍රකාශය වාර්තා වෙනවා. ඖෂධ ගණනාවක මිල 5 ගුණයකින් අඩු කරව බවකුත් කියන්නේ, ඖෂධ මිල අඩු කිරීම නිසා රටේ ජනතාව 2017 වසරේදී පමණක් රුපියල් බිලියන 4.4ක සහනයක් ලැබී ඇති බව සෞඛ්‍ය පෝෂණ හා දේශීය වෛද්‍ය ඇමති රාජිත සේනාරත්න මහත්මයා කරන ප්‍රකාශය තමයි මේ වාර්තා වී තිබෙන්නේ. රට හදන තැන නැත්නම් මේ පාර්ලිමේන්තුවේදී දැක් වූ අදහස් පිළිබඳව මෞබිම පුවත්පතේ ඇතුල් පිටුවල සඳහන් වෙන ප්‍රවෘත්ති වලින් එකක් තමයි ඒ. ඒත් එක්කම අපි මේ පෞගේ කාලයේදී වැඩියෙන් අවධානය යොමු වුණා නැවතත් මේ පාතාලයේ ක්‍රියාකාරකම් පිළිබඳව. දානමාළු රංග ඇතුළු 2ක් ඝාතනයේ කඩුසා මන්නා පිහි 2ක් උස් වැට කීයාවේ කැලෑවක තිබෙන බවක් තමයි වාර්තා කරන්නේ. සහරාන් සමග සිටි අනෙක් සැකකරු අහමඩ් දුන් 120ක මුදල අධිකරණයේ තැන්පත් කරන්නයි නියෝග කරපු බව වාර්තා වෙනවා. ඒ පිළිබඳව වෙන ප්‍රකාශවලදී. ඒත් එක්කම අද පුවත්පතේ තවත් අපූරු කාටුන්යක් අපි මේ අවන්ත ආටිගලගේ කාටුන්ය අපි පේනවා. මේ කාටුන්ේ හැටියට කාවද මේ ඇඳලා තියෙන්නේ කියලා. දැන් වමේ හැව පොඩ්ඩක් අයින් කරලා ජනාධිපති ධූරයට එන ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහත්මයා තමයි මේ කාටුන්ේට ලක් වෙලා තියෙන්නේ. දැන් වමේ හැව ඇරලා වෙනත් විදිහකින් දේශපාලන ප්‍රවේශයක් ලබා ගන්නට උත්සාහ කරන ජනතා විමුක්ති පෙරමුණේ නායකයා පිළිබඳව මේ කාටුනේ සඳහන් වෙනවා. අද දිනේදී අපිට පුවත්පත් වලින් ලැබී තිබෙන ප්‍රවෘත්ති ඔය වගේ ප්‍රවෘත්ති තමයි තිබෙන්නේ. දැන් හෙට දිනේදීත් යලි පුවත්පත් වල තිබෙනා වූ මේ ප්‍රවෘත්ති දවස උණුසුම් කරන ප්‍රවෘත්ති සමග ඔබ හමු මේ බලාපොරොත්තුෙන් අද දිනේට සියත පත්‍රයෙන් සමු කරනවා. ප්‍රාර්ථනා කරනවා ඔබට සුවදායි දවසක්. ආයුබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.